ආයුබෝවන්, ඔබ සැමට සුබ දවසක් වේවා. 2025 වර්ෂයේ අපොස සාමාන්‍ය පෙළ විභාගයට පිටත් වීමට සුබ මුහූර්ත. 2025 මාර්තු මස 17 වැනි සඳුදා පෙරවරු 6:08, පෙරවරු 6:12, පෙරවරු 6:40, පෙරවරු 6:52, 7:01, 7:12 නැගෙනහිර දිශාව බලා පිටත් වීම සුබ වේ. මාර්තු මස 18 වෙනි අඟහරුවාදා පෙරවරු 5:58, 6:10, 6:23, 6:33, 6:40, 6:48, 6:54, 7:14, 7:22 නැගෙනහිර දිශාව බලා පිටත් වීම ඉතා සුබ වේ. මාර්තු මස 19 වෙනි බදාදා පෙරවරු 5:53, පෙරවරු 6:04, 6:14, 6:18, 6:28, 6:36, 6:48, 7:04, පෙරවරු 7:13, පෙරවරු 7:24 උතුරු දිශා බලා පිටත් වීම ඉතා සුබ වේ. මාර්තු මස 20 වෙනි බ්‍රහස්පතින්දා පෙරවරු 6:16, පෙරවරු 6:25, 6:32, 6:54, 7:01, 7:13 උතුරු දිශා බලා පිටත් වීම ඉතා සුබ වේ. මාර්තු මස 11 වෙනි සිකුරාදා පෙරවරු 6:06, පෙරවරු 6:24, 6:42, 6:52, 7:02, 7:12, 7:17, 7:28 උතුරු දිශා බලා පිටත් වීම ඉතා සුබ වේ. මාර්තු 22 වැනි සෙනසුරාදා පෙරවරු 6:12, පෙරවරු 6:28, 6:36, 6:40, 6:48, 6:07, 7:04, 7:16, 7:28 දකුණු දිශා බලා පිටත් වීම ඉතා සුබ වේ. මාර්තු මස 24 වැනි සඳුදා පෙරවරු 6:02, 6:11, 6:38, 6:51, 6:59, 7:02, 7:01 නැගෙනහිර දිශා බලා පිටත් වීම ඉතා සුබ වේ. මාර්තු මස 25 වැනි අඟහරුවාදා පෙරවරු 6:14, 6:26, 6:37, 6:50, 6:58, 7:14, 7:22, 7:34 නැගෙනහිර දිශා බලා පිටත් වීම ඉතා සුබ වේ. මාර්තු මස 26 වැනි බදාදා පෙරවරු 6:14, 6:26, 6:34, 6:38, 6:46, 7:04, 7:12, 7:38 උතුරු දිශා බලා පිටත් වීම සුබ වේ. සෑම දිනකම සඳුදා දිනම සුදු මල් වැඩිපුර ගෙන තෙරුවන් නැමත පත්තිනි මෑණියන්ට පින් දෙන්න. අඟහරුවාදා දිනවල රතු මල් වැඩිපුර ගෙන කතරගම දෙවියන්ට පින් දෙන්න. බදාදා දිනවල නිල් මල් වැඩිපුර ගෙන තෙරුවන් නැමද විෂ්ණු දෙවියන්ට පින් දෙන්න. බ්‍රහස්පතින්දා දිනවල කහ මල් වැඩිපුර ගෙන තෙරුවන් නැමද කතරගම දෙවියන්ට පින් දෙන්න. සිකුරාදා දිනවල සුවඳ මල් වැඩිපුර ගෙන තෙරුවන් නැමද ඊශ්වර දෙවියන්ට හා පත්තිනි මෑණියන්ට පින් දෙන්න. සෙනසුරාදා දිනවල නිල් මල් වැඩිපුර ගෙන තෙරුවන් නැමද විෂ්ණු දෙවියන්ට පින් දෙන්න. මෙවැනි වීඩියෝ නැරඹීම සඳහා අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර නැත්නම් මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න. ඔබ සැමට සුබ දවසක් වේවා.